කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී යාල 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 යන්න සතුන් බලන්න නැගී පති විසදිවා විනෝදවන්න. හොඳයි ප්‍රිය ශ්‍රාවකීනි, දැන් අපි වැඩේ පටන් ගන්න හදන්නේ. දැන් මේ වැඩේට හුඟ දෙනෙක්ගේ ආකර්ෂණයක් තියෙනවා. දැන් කණ්ඩායම් ගීත රටේ රේඩියෝ නාලිකා 58ක් තිබ්බත් එකකින්වත් ඇහෙන්නේ නැහැ. විශ්වාසවන්තවම කියත හැකි රටේ රේඩියෝ නාලිකා 58ක් දැන් රෙජිස්ටර් වෙලා තියෙනවා සර්. ඒ එකකින්වත් කණ්ඩායම් ගී ඇහෙන්නේ නැහැ අපිට. ඉඳලාමත් කලාතුරකින් ওই ගීතයක් ඇහෙනවා. ඒ හැරුණකොට කණ්ඩායම් ගීත වලට වෙන් වෙච්ච වැඩසටහන් නැහැ. වෙන වෙන දේවල් වලට ඕන තරම් වැඩසටහන් වෙන් වෙලා තිබ්බට කණ්ඩායම් ගී වලට වැඩසටහනක් නැහැ. අඩුම තරමේ නූර්ති ගීතයක් වාදනය වෙන්නේ නැහැ. නාට්‍ය ගීතයක් වාදනය වෙන්නේ නැහැ නාලිකාවල. ඒක බරපතල අඩුවක් නේ. ඉස්සර ගුවන් විදුලියේ දවල්ට තිබුණා නූර්ති ගී වෙනම. ඊට පස්සේ කණ්ඩායම් ගී වෙනම. වේදිකා නාට්‍ය ගී වෙනම. ඒ ඔක්කොම ඉවරනාට පස්සේ ගුවන් විදුලි රංග මණ්ඩලය යනවා රේඩියෝ කහගෙන ඉන්න ඇයට මුවන් පැලස්ස වගේ දේවල් අහන්න පුළුවන්. සරල ගී වලට වෙනම. ඉතින් ඒ විදිහට වැඩසටහන් වල හරි ලස්සන ප්‍රමිතිගත පෙළ ගැස්මක් තිබුණා. ඒ පෙළ ගැස්මත් එක්ක රටේ හොඳ රස වින්දනයක් ඇති වුණා. ඒකනේ තාම රේඩියෝක දාලා යන්නේ නැති මිනිස්සු වෙළඳ සේවය. කොච්චර රටේ නාලිකා බිහි වුණත් මිනිස්සු මේ ප්‍රධාන නාලිකාත් එක්ක තාම ඉන්නවා. එන්න මගේ ප්‍රිය ශ්‍රාවකීනි, අපි දැන් Saturday Stars මේ කණ්ඩායම් ගී විලාසිතාව ආරම්භ කරන්නේ. අද අපි එක තේමාවකට යනවා. ඒ තමයි මේ දන්නෝ බුදුන්ගේ ගීතය විවිධ හඬ වලින් අහන්න පුළුවන්කම අද අපි වැඩසටහනේදී ඔබට අවස්ථාව ලැබෙනවා. ඒකට හේතු කාරණාත් එක්කම ඉතින් අපේ විජය කොරියා මැතිතුමාගෙන් අහගන්නත් අපිට පුළුවන්කම තියෙනවා. මුලින්ම ඔබතුමාව බොහොම ගෞරවයෙන් වෙනදා වගේම පිළිගන්නවා ආචාර්ය විජය කොරියා මහත්මයා. ආයුබෝවන්, සුබ දවසක්. good morning sir. ආයුබෝවන්, good morning. ඉතින් මම මේ කියාගෙන ආපු එකට ඉස්සල්ලාම වචනයක් ඔබතුමාගෙන් අහන්න ඕනේ. රටේ රේඩියෝ තියෙනවා සෑහෙන්න. ඒත් මේ කණ්ඩායම් ගීතයක් අහන්න රේඩියෝ නාලිකාවක් නැහැනේ. ඔබතුමා තමයි මේක පටන් ගත්ත පළවෙනි කෙනා. කණ්ඩායම් ගීත වැඩසටහනක් පටන් අරගෙන ඊට පස්සේ කණ්ඩායම් ගීත වාදනය කළා. ඒ වගේම ඉංග්‍රීසි නාලිකාවෙත් සිංහල ගීත වාදනය කළා. මිනිස්සුන්ට මේ හැඟීම ඇති කළේ ඔබතුමා. මේක ජනප්‍රිය කළේත් ඔබතුමා. දැන් තත්ත්ව ගැන මොකද ඔබ දකින්නේ? කාලයක් ගිහලා හැරලා බලනකොට මේ රටේ නාලිකාවල එහෙම දේවල් නැති එක ගැන. ඒ අද තියෙන නාලිකාවල ඇත්තෙම තනුවක් නැහැ. හරි ලස්සන රචනාවක් නැහැ. මම දකින්නේ බොහෝ අවස්ථාවල, මම කියන්නේ නෑ ගොඩක් අවස්ථාවල කියලා, බොහෝ අවස්ථාවල මම දකින්නේ ශබ්දය තමයි, නාදය. නිකන් කෑ ගැහිල්ලක් වගේ ගීතයක් තමයි අහන්න ලැබෙන්නේ. නමුත් ඒ දවස්වල සරල තනුවක්, ඒ වගේම ලස්සන රචනාවක්, යම් කිසි දෙයක් වටපිටාවක් ගැන විස්තරයක්, ගමක් ගැන, එහෙම නැත්නම් යථාර්ථයක් ගැන තමයි ගී බිහි වුණේ, නිර්මාණය වුණේ. ඉතින් මම දකින්නේ ඒක තමයි වෙනස. හැබැයි අර එදා තිබුණ ඒ ගී නිර්මාණ හා ඒ අද තියෙන ගීත එක සසඳා බලනකොට අද වත්මන් පරම්පරාව ශබ්දයට ඇලුම් වෙනවා. මට ඒකට හේතුපාට දක්වන්න අමාරුයි, මොකද මමත් දැන් වයසයිනේ. ඉතින් මට ඒකට හේතුපාට හොයාගන්න බෑ. හැබැයි අරගී
ඒ පරම්පරාවයි ඊළඟ පරම්පරාවයි තවත් පරම්පරාවක් තවමත් කංකලුයි කියාගෙන ගී අහගෙන ඉන්නවා. හොඳයි. දැන් මේ ඊළඟට තියෙන ප්‍රධානම දේ තමයි ගීතයක් අවුරුදු 120ක් විතර තියෙනවා කියන එක. ඒක හරි පුදුම දෙයක්. ඒ කියන්නේ ගීතයක් අවුරුදු 120ක් ජීවත් වෙනකොට ඒකයි ඒකේ තියෙන වටිනාකම. there is no expire date. That is true. That is true. I will speak in English for the English audience, and Salpiti, as usual, in your usual mastery, you will take the essence of that and present it to the Sinhala audience. Okay, sir. I, of course, love both audiences, but let's cater to both distinctly. You know, this 120-year-old song, Dhanno Budunge Sri Dhammaskanda, has now been approved as a national heritage based on its uniqueness, as it was recommended by the special committee appointed on the instructions of the current Prime Minister, Dinesh Gunawardena. The song Dhanno Budunge Sri Dharmaskanda has been popular since time immemorial. It is a song that has continued to influence the nation's thought and aesthetic values for more than a century. The song is from the stage drama Siri Sangabo, a drama staged in 1903 by John De Silva, which expresses the historical consciousness colored by the environment of the contemporary Anuradhapura era. When I say contemporary at that time, the Anuradhapura era. The music was composed by a veteran Indian musician, Vishwanath Lauji, and created, of course, by the pioneer dramatist John De Silva, who lived from 1857 to 1922. And this was for his drama Siri Sangabo. Dhanno Budunge contains 3 verses sung separately in the drama by Sangatissa, Sangabo, and Gotabaya as they approach Anuradhapura. After crossing a wooden bridge, they see the city of Anuradhapura in the distance. Now the play is based on the story found in the 36th chapter of the Mahavamsa, which is about a virtuous king named Siri Sangabo, who, with his 2 friends Gotabaya and Sangatissa, travel to the royal city of Anuradhapura to serve the Sinhala king. The song actually describes the beauty of the city of Anuradhapura, and is not, if I may put it this way, directly a Buddhist song as such. But the words proclaim the wisdom of following the Dhamma. The religious and patriotic feelings aroused made the song very popular, and became a favorite among the early musicians, who made an attempt to create a place for it as a Sinhala song. Among them was Hubert Rajapaksa, famous Tower Hall singer. Hubert Rajapaksa was the brother of Gate Mudliya Tudor Rajapaksa, who donated land to build Ananda College and the Medical College. Their main house was called Getharam, while they had 2 ancestral homes, one Mahakap in Navalawa and the other in Mutuwadia near Nigambo. Hubert Rajapaksa is believed to have sung this song in the 1920s. I like to pause at this time and take my mind back to years and years ago, when I was a little kid of about 6 years old. My father was in possession of a gramophone record, recorded on the HMV label, his master's voice, and he used to play it fairly regularly, and as a result, I began to not only hear, but began to like this song, the beautiful melody of Dhanno Budunge. And so, Hubert Rajapaksa it was who sang that song on that 78 RPM record. Now, the public didn't react well to his Western style of singing. You know, Hubert was said to have been trained by the famous German opera singer Mother Matilda Marchesi. According to Dr. Tissa Besekara, Deva Surya Sena and Hubert Rajapaksa were attempting to bring about a Sinhala music culture at a time of imperial rule and relaunched Dhanno Budunge with a few modifications.
Now, it must be remembered that Hubert Rajapaksa sang this song in the 1920s, long after Sirisangabo. His style of singing was apparently very different from the original, which was sung in the Hindustani Vedic style. He, for some reason, sang the first words as Dharma Budunge. Being the gramophone age, like I said, he recorded it under HMV, and the record was titled Dharma Budunge in Sinhala, Ode to the Sacred City. Now, a popular notion is that Hubert Rajapaksa, being very Western educated, had some difficulty pronouncing Sinhala words properly, and so Dhanno Budunge became Dharma Budunge, as he sang it. Well, I like to stop there. I can say more about Rukmani Devi and her singing with Super Golden Chimes, but I would like to stop there and let Salpiti take over. Okay, sir. Then අපි අද මේ දන්නෝ බුදුන්ගේ ගීතය තේමා කරගෙන මේ ආපු කතාව තමයි ආචාර්ය විජය කොරියා මහත්මයා මේ ඔබට පැහැදිලි කළේ. ඒ කියන්නේ දැන් මේ දන්නෝ බුදුන්ගේ ගීතය නැෂනල් හෙරිටේජ් එකක් විදිහට ජාතික උරුමයක් බවට පත් කරනකොට නැත්නම් මේක මේ ග්ලෝබල් හෙරිටේජ් එකක් විදිහට හඳුන්වා දෙනකොට ලෝක උරුමයක් බවට හඳුන්වා දෙනකොට ගරු අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහත්මයා පත් කර කමිටුවක් එතුමාගේ ප්‍රධානත්වයෙන් මේ ගීතය ජාතික උරුමයක් බවට පත් කරනවා. මේ ගීතය ජාතික උරුමයක් බවට පත් වෙච්ච පළවෙනි අවස්ථාව මේක. බොහෝ දේවල් ජාතික උරුමයන් බවට පත් වුණාට ගීතයක් ජාතික උරුමයක් බවට පත් වෙච්ච පළවෙනි අවස්ථාව. අපි ස්තුතිවන්තත් වෙනවා මේ ගීතය එහෙම ජාතික උරුමයක් බවට පත් කිරීම පිළිබඳව. මේ ගීතයට අදාළව පසුබිම් කතාව තමයි ආචාර්ය විජය කොරියා මහත්මයා මේ මතක් කළේ. මේ නීතිඥ ජෝන්ද සිල්වා සූරීන්ගේ සිරිසංගබෝ නූර්තියේ තමයි මේ ගීතය අඩංගු වෙන්නේ. සිරිසංගබෝ නූර්තියේ ගීත 52ක් තියෙනවා. ඒ 52කින් ජනප්‍රියම ගීතය සහ වඩා වැදගත්ම ගීතය බවට පත් වෙන්නේ මේ සිරිසංගබෝ නූර්තිය ආපු දන්නෝ බුදුන්ගේ ගීතය. එතුමා සඳහන් කළ පරිදිම මේ ගීතය බේස් වෙන්නේ මේක පදනම පසුබිම වෙන්නේ මහා වංශයේ 36 වෙනි පරිච්ඡේදයත් මුල් කරගෙන. ඒ කියන්නේ අපේ අනුරාධපුර ඊරා එක අනුරාධපුර යුගය කියන්නේ ඒ තින රොයල් සිටි එක පිළිබඳව කියන්නේ මේ රාජකීය නගරයේ පිළිබඳව හරි වර්ණාත්මක තැනක් තමයි මේ ගීතෙන් ගෙනෙන්නේ. මේක බෞද්ධ ගීතයක් වුණාට ඔබතුමා කියපු විදිහ මේක එක පැත්තකින් පොඩි ඓතිහාසික සහ පාර්ශරික වර්ණාත්මක ගීතයක් මේක. ඒ වගේම පොඩි දේශාභිමානී හැඟීමකුත් මේ ගීතයේ තියෙනවා. ඔය සිරිසංගබෝ රජුරෝ සහ උගේ මිත්‍රයන් වන ගෝඨාභය සහ සංගතිස්ස සිංහල රජුට උදව් පිණිස මේ යන අතරතුරේදී ඔවුන් එක පාරටම මේ අනුරාධපුර නගරයේ දකිනවා. ඒ දැක්කහම ඇතිවන ඒ චිත්‍රය තමයි මේ ගීතයේ තියෙන්නේ. හරි රූපරාමුවක් වගේ තමයි මේක මේ පෙළගැසලා තියෙන අර අනුරාධපුර නගරය. ඊට පස්සේ මේකේ තියෙන සෝභා සෞන්දර්යය සේරු පන්ති දැන් පීනති කියන ඒ වචන ටික ගත්තාම අනුරාධපුරයේ තියෙන අර ඓතිහාසික සහ පාර්ශරික වර්ණාත්මක දේ තමයි මේ ගීතයේ ඇතුලේ අන්තර්ගත වෙන්නේ. එතෙන්දී ඊට පස්සේ ඔබතුමා කියපු දේ තමයි මේකේ 1920 වෙනකොට අර මහ කප්පින්න වලව්වේ ටියුඩර් රාජපක්ෂගේ පුත්‍රයා හියුබර්ට් රාජපක්ෂ මේ ගීතය ගායනා කළා. එතුමා බටහිර අධ්‍යාපනය ලැබපු ඒ ඇසුරේ අධ්‍යාපනය ලබාගත් නිසා බටහිර ගායනා විදි තමයි හියුබර්ට් රාජපක්ෂ මහත්මයාගෙන් මුලින්ම ආවේ. ඒ නිසා දන්නෝ බුදුන්ගේ කියන එක මුලින්ම එතුමා ගායනා කරේ ධර්ම බුදුන්ගේ කියන එක. ධර්ම බුදුන්ගේ කියන එක තමයි මුලින්ම එතුමා ගායනා කරේ. ඒතර බටහිර ඇක්සන්ට් එක තමයි හියුබර්ට් රාජපක්ෂ මහත්මයාට මේ ගීතය ඇතුළේ තියෙන්නේ. ඉතින් ඔය මහ කප්පින්න වලව්වේ ටියුඩර් රාජපක්ෂ මහත්මයා කියලා කියන්නේ හොඳ මේ ධනවතෙක්. එතුමා හුඟක් මේ පරිත්‍යාගය එහෙම කළා. ආනන්ද විද්‍යාලයට එහෙම ඒ පරිත්‍යාගයන් එහෙම කරපු කෙනෙක්. එතකොට මේකට ඔබේ පියත් මේකේ සම්බන්ධයි. මොකද ඔබ මේ ගීතය අහනකොට මුලින්ම වයස අවුරුදු 6යි. අවුරුදු 6යි. දැන් මගේ පොඩි පුතාට 6යි මාස 10යි. ඒ වයසේදී තමයි මම මේ ගීය මුලින්ම ඇහුවේ. ඔව්. එතකොට ඒ වගේ දීර්ඝ ඉතිහාසයක් වටින ඉතිහාසයක් තියෙන මේ දේශීයත්වයේ හොඳ ඓතිහාසික සහ පාරිසරික වර්ණාවක් තියෙන ගීතයක් තමයි අද මේ විදිහට නැෂනල් හෙරිටේජ් බවට නැත්නම් ජාතික උරුමයක් බවට මේ විදිහටපත් වෙන්නේ. අපි මේ ගීතය මෙතෙක්
අපි අහලා තියෙනවා විවිධ ශිල්පීන් යහනින්. නමුත් අපි හියුබර්ට් රාජපක්ෂගේ ගායනාවට මුලින්ම අවස්ථාව උදා කරගන්න ඕනේ. ඔහුගේ ගායනාවට ගිහිල්ලා එතනින් පස්සේ පෙළ ගැස්ම හදාගනිමු. ඔබ නොඇසූ කටහඬ වලින් මේ ගීතය අහන්න. රාජපක්ෂගේ ගීතේ තමයි දැන් මට එක තැනක් මිස්සුණා. මේකේ සංගීතය ගැන ඔබතුමා මතක් කළා. මේක විශ්වනාත් ලව්ජි ඉන්දියන් ආටිස්ට් මේ විශ්වනාත් ලව්ජිගේ සංගීතයෙන් තමයි මේ ගීතේ නිර්මාණය වෙන්නේ. ඔහු උත්තර භාරතීය හොඳ සංගීතඥයෙක්. ඔහු මේ බණ්ඩාරනායක මහත්තයාගේ තාත්තත් එක්ක, ඒ කියන්නේ මහා මුදලිත් එක්ක, සොලමන් ඩයස් මහත්තයලත් එක්ක ඒ වලව්වේ අර පාටි වලට එහෙම ඉස්සර ටිකක් ප්‍රභූ පන්ති පවුල් වල තියෙනවානේ පාටි තියෙනවානේ දවස ගානේ හරියට ඔබතුමාලාගේ වගේ ඒ පාටි වලට මේ විශ්වනාත් ලව්ජිලාත් එහෙම සහභාගී වෙලා තියෙනවා. ඉතින් ඔය මේ බණ්ඩාරනායක මහත්මයාගේ ඒ එලි හවුස් එකේ වලව්වෙත් මේ පාටි වලට ගිය වෙලාවේ විශ්වනාත් ලව්ජිත් ඉතින් මේ සම්බන්ධ වෙලා තියෙනවා. හොඳයි දැන් මේ අපි රුක්මනී දේවී ගැන වචනයක් කියලා යමුද මේ විජයගුර මහත්මයා අපි අහන්න හදන ඊළඟට රුක්මනී දේවීගේ හඬින් මේ සුපර් ගෝල්ඩන් චයිම්ස්. ඔව් රුක්මනී දේවී සුපර් ගෝල්ඩන් චයිම්ස් කණ්ඩායමත් සමග මේ ගීය ගැව්වා. ඊට ප්‍රථමයෙන් මම කියන්න කැමති මා ඉංග්‍රීසියෙන් මේ ආයෙත් කතා කරන්නම්කෝ. Another pioneer musician, H.W. Rupasinghe. He sang the song by himself, while Rukmani Devi sang it twice. The second time accompanied by the Super Golden Chimes. And of course it's relevant to speak about Super Golden Chimes because this program is dedicated to harmony groups. Pandit Amaradeva's rendition is highly rated, and so also is Nanda Malini's rendition. She sang with a male chorus. It is said that Dhanno Budunge was popular with both Governor General Lord Salisbury and the late Prime Minister, the Right Honourable D.S. Senanayake. In fact, Lord Salisbury's daughter, Joan Ramsbotham, she sang the song. Joan has also recorded, by the way, Olu Pipila and Handapane, both sung in operatic style in the year 1948, the year of our independence. According to President Ranil Wickremesinghe, when the Queen visited Sri Lanka on 2 occasions, Dhanno Budunge was sung at both receptions. The SLBC once played it as the signature tune when announcing election results. The clock tower, the one in front of the central bank in Fort, always chimes the first 2 lines of Dhanno Budunge before it strikes the time. This clock tower is a historical monument because it was from this point that distances from Colombo were measured. This clock tower was until recently
However, the governor of the central bank decided to renovate this historical monument and to maintain it. Now, the other singers, popular singers who sang this song included Lawrence Pereira and Mohideen Beg in the 1950s. And later on, more recently you might say, in the age of the harmony groups, Kandayam Gi and so on, 60s, 70s, Dalri Nanolda, then the soul sounds, Sudat Samrasinghe, Corinne Almeida, Janaka Vikramasinghe, Kapila Pugala Arachi, and Nelu Adhikari, Kishani Jayasinghe. They all sang it in opera form. And the well-known cricketer, you remember Siddharth Vettimuni? He sang it too. හොඳයි SW රූපසිංහ මාස්ටර්ගෙන් ඉඳලා සිතාත් වෙත්තමුනි දක්වාම මේ ගීතේ මේ ගායනා කරපු ඉතිහාසයක් ඇත්තටම මේ ලංකාවේ පයිනියර් සිංගර්ස්ලා ටික ඔක්කොමල්ලා මේ ගීතේ ගායනා කළා. අර ඒකටත් හේතුව තමයි මේ ගීතේ තියෙන හරිය සර්වකාලීන බවක් සහ විශ්ව ව්‍යාප්ති භාවයක් මේ ගීතේ තියෙනවා. ඒ නිසා රූපසිංහ මාස්ටර්, ගුරු අමරදේව, නන්දාමාලනිය, රුක්මනී දේවිය, ඊට පස්සේ මොහිදින් බෙක්, ලෝරන්ස්, ඊට පස්සේ ඩැල්රින් මේ හැමෝම මේ ගායනා කරපු ඉතිහාසය තියෙන. ඒ වගේම ඔබතුමා මතක් කරපු විදිහට සොල්බරි සාමිගේ දුව බංකා පළවෙනි ජෝන්ස් රැම්ස් බොතම් ආර්යාව එයත් මේ ගීතය ගායනා කළා මේ ලංකාවට ආපු වෙලාවේ අවසන් ආණ්ඩුකාරවරයා සොල්බරි සාමි. එයත් ඔලු පිපිලා ගීතයත් පටිගත කළා. අර ඔපෙරා ස්ටයිල් එක තමයි මේගොල්ලෝ මේ ගීත ගායනා කළේ. ඉතින් මේ ගුවන්විදුලියේ සතු ඒ ගීතත් තියෙනවා. හොඳයි එහෙමනම් අපි දැන් අහමු මේ ගීතය රුක්මනී දේවියගේ හඬින්. හොඳයි රුක්මනී දේවියගේ හඬින් තමයි අපි මේ ගීතය ඇහුවේ. දැන් අපි මේ විස්තර කතනයක් කරගෙන ගියාට යුබත් රාජපක්ෂගේ සිට SW රූපසිංහ ඊට පස්සේ මේ විදිහට අපි ලයිස්තු ගත කරගෙන එනකොට රුක්මනී දේවි, මොහිදින් බෙක්, ඩැල්රින් සූපි මේ කණ්ඩායම් වල අපි නම් මතක් කළාට මේකේ
ඔඩියෝ අපිට මේ ගීත ලබා දීමේදී අපේ ජයන්ත මනමේන්ද්‍ර මහත්මයා මේ වෙළඳ සේවය අහන මේ හිතයිශී ශ්‍රාවක මේ හොඳ ගීත රසිකයෙක් සහ හොඳ ගීත සංරක්ෂකයෙක්. ඕගාව ගීත බොහොමයක් තියෙනවා මේ සන්තකේ. ඉතින් ඌ සියලු දෙනාගේ උසස් රසවින්දනය වෙනුවෙන් මේ ලබා දුන්නු මේ පරිත්‍යාගයට අපි ස්තුතිවන්ත වෙනවා. ඉතින් ජයන්ත මනමේන්ද්‍ර මහත්තයා ඒකම අපිට දුන්නා ලොස් ෆ්ලැමින්කෝස් ගායනා කරන මේ ගීතයත්. මේක 1967 සූර්ය ලේබලයට පටිගත වෙච්ච ඉතිහාසයක් තියෙනවා ලොස් ෆ්ලැමින්කෝස් සංගීත කණ්ඩායම. ඒ කියන්නේ කණ්ඩායම සංගීතයේ ආරම්භක කාලේනේ. ආරම්භකම කාලේ. ඇත්තට මේ අවුරුද්දේ තමයි ක්ලැරන්ස් ඇනස්ලීලා රත්නපුරේ ඉඳන් මගේ ළඟට ආවේ මේ ගුවන්විදුලියට ප්‍රථම වරට. ඒ අය අපේ මම කලින් කිව්වා වගේ අර ඩී මැදිරියේ පටිගත කිරීම සඳහා ඒ කාලේ තමයි 1967 ලොස් ෆ්ලැමින්කෝස් සංගීත කණ්ඩායම ක්‍රිස්තියානි පසුබිමකින් පැවතෙන කණ්ඩායමක් හිටියත් මේ ගීතය හරි ගෞරවයෙන් ගායනා කළා. හරි මේ කැමැත්තෙන් ගායනා කරපු ගීතයක්. ඒකත් මේ ගීතය ඇතුළේම තියෙන විශේෂත්වයක්. දැන් අපි අහමු ලොස් ෆ්ලැමින්කෝස් ගායනා කරන දන්නෝ බුදුන්ගේ ගීතය. හොඳයි ඔතනටම අපි අහමු මේ ඩැල්රින් සූබිගේ ගීතයත් ඔය කණ්ඩායම් සංගීතයේ තුල ඩැල්රිනුත් අමතක නොවන චරිතයක් මේ මම හිතන්නේ ඔබතුමා ඒ වටපිටාව මතකයක් ගන්නවා නම් හොඳයි ඩැල්රින්ගේ ගීතයට කලින් ඩැල්රින් ඇතම ඉංග්‍රීසි කණ්ඩායමක් එක්ක ගී ගන්න පටන් ගත්තේ ඒ දවස්වල ෆයර්ෆ්ලයිස් ඊළඟට ස්පිට්ෆයර්ස් ඔය වගේ කණ්ඩායමක ගී ගාලා හිටන් පසු කාලයක සිංහල ගී ගන්නට පටන් ගත්තා ක්ලැරන්ස් වෙනුවෙන් ගී නිර්මාණය කළා.
ඒක තමයි ඇගේ පසුබිම. ඉතින් සංගීත ප්‍රසංගවල මම අප්‍රමාණව ඇව හඳුන්වලා දීලා තියෙනවා. හොඳයි මේ එතුමිය ගායනා කරපු දන්නෝ බුදුන්ගේ ගීතය. හොඳයි දැන් මේ ගීතයේ විවිධ හඬවල් වලින් අපි මේ අහන්නේ. ජයන්ත මන්දමෙන් මහන්දා ඔබතුමාට ස්තුතියි අර තමා සන්තකේ තියාගෙන ඉන්නවට වැඩිය ඔය මේ දේවල් බෙදා හැරීම් කරනවට හැමෝගෙම රස විඳින්නේ උදෙසා. හොඳයි දැන් 10:42යි අපි මේ දන්නෝ බුදුන්ගේ ගීතේ තව මේ එක පිටුවක් පෙරලා ගන්න හදන්නේ. මේකත් දීර්ඝ ඉතිහාසයක් තියෙන පිටුවක්. මේකේ කොමතර බටහිර තනුවක ඇසුරත් ලැබපු ඉතිහාසයකුත් අපි දන්නවා. නමුත් මේ ඒකත් එක්ක බැඳුණු තව වෙන ඉතිහාසයකුත් තියෙනවා. ඔබතුමා මේ මතක් කරන්න හදන්නේ තවත් මේ ගායකයෙක් පිළිබඳව මේ ඉතිහාසයක්. මම ඉංග්‍රීසියෙන්ම කියන්නම්. There was a hymn. It was written by Reverend Senior. Now, the Reverend Senior, W.S. Senior, Reverend Walter Stanley Senior, who lived from 1876, 10th of May to 23rd February 1938. Well, he was in Sri Lanka, and he loved Sri Lanka. Reverend Senior came out to Sri Lanka, then Ceylon, in 1906.
and he served as the vice principal of Trinity College for one whole decade, for 10 years. When the then principal of Trinity, Reverend A.G. Fraser, was looking for talent in the English universities, which he could enlist into service at Trinity College, Kandy, he came across Reverend Senior, who formed one of a brilliant set of men. Trinity College emerged as a public school with a scholastic reputation with the appointment of a senior. The portrait of Reverend Senior by David Painter, also a Trinitian, hangs in the Trinity College library. Reverend Senior was the personal tutor of my brother-in-law, James P. Obesekara, J.P. Obesekara, and lived with the family in Reed Avenue, you know where Lakpahana is located, while he was teaching at University College. Now, the gravestone of Reverend Senior at St. Andrews is a testament to his life, bearing the plain legend, "He loved Ceylon," preceded by the opening lines from his poem, Lanka, from Pidurthalagala. "Here I stand in spirit, as in body once I stood long years ago, in love with all the land, this peerless land of beauty's plenitude." The pulpit of the Trinity College Chapel is dedicated to his name, Reverend Senior. Well, we are talking about the melody of Dannobutunge, and we are talking about lyrics which were written by Reverend Senior, a Christian hymn which was then set to the melody of Dannobutunge by Deva Surya Sena as requested by Reverend Senior. And this song was sung from that time, years and years ago, and some of the lyrics, it was a prayerful lyric. "Give peace within her borders, twixt man and man goodwill." Wow! Little did he realize that this blessed island was going to be torn apart by a cruel war lasting for decades. Well, thank God the war has ended now. Reverend W.S. Senior, the Vice Principal of Trinity, it is he who actually wrote the lyrics. And he is now buried in the beautiful Anglican churchyard in Haputale, in the high hill country. The hymn is regularly sung in Sri Lanka, not just in churches, but at different occasions. It almost feels like an unofficial English national anthem. It's loved by everybody. It cuts across the grain of all division. It unites the humanity which within the borders of Ceylon or Sri Lanka are called Sri Lankans. Christians, Buddhists, they all, have a heritage when it comes to this particular melody, if nothing else. And so this is what we are looking for in this island today. The togetherness, understanding in place of misunderstanding, and the ability to hold hands and sing from our hearts the way each one of us likes to sing, to be able to respect one another, and to be able to take this country forward in unity, where there is diversity. Salpiti, over to you now. දයර ඔබතුමා අන්තිමටම කියපු තැනින්ම තමයි මේ කතාව පටන් ගන්නත් ඕනේ. අපි අන් අයගේ ආගම් වලට ගරු කළ යුතුයි. අන් ජාතින් වලට අපි ගරු කළ යුතුයි. අපි මේ එකට ජීවත් වෙන රටක් මේ අපි හැමෝම සිංහල, දෙමළ, මුස්ලිම්, ඒ වගේම ඉස්ලාම්, බෞද්ධ, ක්‍රිස්තියානි සහ කතෝලික මේ සියලුම ජනතාවන් එකට ජීවත් වෙන රටක්. ඒකට මේ රටේ හරි ලස්සනම සිදුවීම තමයි මේ අපි ළඟ තියෙන සහයෝගීතාවය, එකට තියෙන බැඳීම. ඒක මේ දන්නෝබුදුන්ගේ ගීතයෙන් හරි ලස්සනට අපිව එක තැනකට බන්ධනය කරනවා. මේ ක්‍රිස්ටියන්ස්ලාත් මේ ගීතය ගායනා කරනවා. ඊට පස්සේ වෙන විදේශිකයෝ මේ ගීතය ගායනා කරනවා. ඒ ගායනා කරනකොට කිතුණු පල්ලියේ ඇහෙන ගීතිකාවේ තියෙනෙත් මේ මෙලඩි එකමයි බලනකොට. ඇත්තෙන්ම මේ ගීතිකාව
යාඥාවක් වගේ. කියන්නේ ඒ හැඟීම තමයි. ඉතින් දැන් මේ ධර්මයට නිගා දෙමින් සමහර තැන් ප්‍රකාශ කළාට මේ ගීත වලින් ඒක වෙන්නේ නැහැ. ගීතය හරියට යාඥාවන් වගේ. හරියට හරි වන්දනීය විදිහට මේ ගීත තියෙන. ඒ නිසා පල්ලිය ඇහෙනවා එක වෙලාවකට මේක හිම් එකක් විදිහට අර ගීතිකාවක් විදිහට ඒගොල්ලන් පල්ලිය මේක ඇහෙනවා. අනිත් පැත්තෙන් දන්නෝ බුදුන්ගේ ගීතය සියලුම ආගමික උත්සවවල ඇහෙනවා. ඒ වගේ තත්ත්වයක් තියෙනවා. එතකොට එංගලන්තයේ සිට මේ පැමිණි W.S. සීනියර් වෝල්ටර් සීනියර් මේ ගීතයත් එක්ක බැඳිච්ච පසුබිමයි එතුමා මේ ට්‍රිනිටි කොලෙජ් එකේ වයිස් ප්‍රින්සිපල් විදිහට නියෝජ්‍ය විදුහල්පති විදිහට කටයුතු කළා. අවුරුදු 10කට ආසන්න කාලයක් මේ විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පතිවරයා විදිහටත් කටයුතු කළා. එතකොට ඔහු 1900 ලංකාවට එන්නේ 1906 දී 1906 වෙනකොට ලංකාවට ආවට පස්සේ ඔහු ලංකාවට අතිශය ආදරය කරනවා. ලංකාවේ මිනිස්සුන්ගේ ස්වභාවය ඉතා හොඳින් වටහා ගන්නවා. මිනිස්සුන්ගේ තියෙන අර යුනිටි එක එයා හොඳින් තේරුම් ගත්තා. ඒ නිසා ඔහුගේ හිත බැඳෙනවා මේ ගීතයට. ඒ නිසා දේවාර් සූරියසේනගෙන් ඉල්ලීමක් කරනවා මේ අපි මේ ගීතය ඉංග්‍රීසි ගීතයක් විදිහට පටිගත කරමු කියලා. එතකොට මේකේ ලිරික්ස් ටික ලියන්නේ මේකේ පදබැල ලියන්නේත් මේ වෝල්ටර් සීනියර්ම තමයි. වෝල්ටර් සීනියර් මේකේ පදබැල ලියනවා දේවාර් සූරියසේන මහත්මයාට බාර දෙනවා මේකේ මෙලඩි එක හදන්න කියලා. මේකේ ටියුන් එක හදන්න කියලා. එතකොට දේවාර් සූරියසේන මහත්මයා ගන්නේ දන්නෝ බුදුන්ගේ ටියුන් එක. ඒ ටියුන් එක අරගෙන තමයි මේ ලිරික්ස් ටික එකට මේ හයිබ්‍රිඩ් කරන්නේ. එතකොට තමයි අර පල්ලි ඇහෙන හිම් එකක් විදියට මේක ඇහෙන්න පටන් ගන්නෙ. එතන ලස්සන ඉතිහාසයක් තව ලස්සන විදියට තමයි ඩේවිඩ් පේන්ට් මේ අඳිනවා වෝල්ටර් සීනියර්ගේ ඡායාරූපයක් චිත්‍රයක්. ඒක ට්‍රිනිටි කොලෙජ් එකේ තැම්පත් කරලා තියෙනවා ලයිබ්‍රරි එකේ පවා මේ තාමත් මම හිතන්නේ ඒක ඒ විදියටම ඇති. එමෙ ඉතිහාසයක් එක්ක බැඳුණු මේ ගීතය පිළිබඳව මේ සිලෝන් කියන කාලේ ලංකාවට ආපු වෝල්ටර් සීනියර්ගේ මේ ගායනය අපි දැන් අහමු. මොකද ඒ ගායනයත් හරි වටිනවා. මේ වගේ වෙලාවක අපිට මේ අපි ඔහුගේ හඬින් මේ ගීතය අහමු. අර DBS ජයරාජ් කියලා හිටියේ මේ ජර්නලිස්ට් කෙනෙක්. එයා කිව්වා එයා ගියේ සෙන්ට් තෝමසස් ප්‍රෙපරේටරි ස්කූල් කොල්ලවිටියේ. එයා මම හිතන්නේ ඉස්කෝලේ ගියේ 59 ඉඳන් 64 දක්වා. එයා කිව්වා හැම අවුරුද්දෙම අර වාර්ෂික තෑගි ප්‍රදානයේ ඇනුවල් ප්‍රයිස් ගිවිං ඒකෙදි අනිවාර්යයෙන්ම මේක ඒගොල්ලෝ ගායනා කළා කියලා. හොඳයි අපි අහමු ගීතය.
හොඳයි ප්‍රිය ශ්‍රාවකීනි, දැන් අපි දන්නවා බුදුන්ගේ ගීතයත් එක්ක බැඳුණු තව දීර්ඝ ඉතිහාසයක් සහ ගීත ලැයිස්තුවකුත් අපි අතේ තියෙනවා. මොහොතින් බෙක් ගායනා කරන ගීතයක් තියෙනවා. ඒ වගේම තව ගීත එකතුවක් තියෙනවා. නමුත් අපිට කාලය ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අපි ඒ පරිච්ඡේදය එතනින් නතර කරනවා. ආයි ඉඳ තීච්ච වෙලාවක ඉතුරු කතාවට එන්න. ඒ වගේම තව ක්‍රිස්ටෝපර් පෝල් කියන පරිච්ඡේදයත් අපිට නතර වුණා. ඒ ගීත සංස්කෘතියත් ඔහුගේ තිබිච්ච ඒ ගායන විලාසයත් නිමා කරමින් ඔහු මේ ජීවිතයෙන් සමුගත්තා. ගුවන් විදුලියත් එක්ක බැඳුණු දීර්ඝ ඉතිහාසයක් තිබිච්ච ගායකයෙක් තමයි 50 දශකයේ සිට ක්‍රිස්ටෝපර් පෝල් කියලා කියන්නේ. මම කැමති ආචාර්ය විජය කොරියා මහත්මයාගේ මතකාවර්ජනයක් ක්‍රිස්ටෝපර් පෝල් පිළිබඳව. ක්‍රිස්ටෝපර් පෝල් ඉතාමත්ම සමීපව අඳුරපු කෙනෙක්. ඔහු උපන්නේ 1936 මිය යනකොට වයස 87යි. ඔහු ඉගෙනුම ලැබුවේ සෙන්ට් සෙබැස්ටියන්ස් විද්‍යාලයේ මොරටුවේ. ඒ ජේෂ්ඨ පන්තිවල හිටියා අපි හඳට දන්න මේ නළුව දෙන්නෙක්. ඒ දෙපොළම දැන් අප අතරින් වෙන්ව ගිහින් තියෙන්නේ රොයි ඩි සිල්වයි ෆ්‍රෙඩි සිල්වයි. මට මේ ක්‍රිස්ටෝෆර් පෝල් කියපු කතාවක් තමයි, මොකද මේ මම ක්‍රිස්ටෝෆර් පෝල් සමග ගියා සංගීත ප්‍රසංගයක් ඉදිරිපත් කරන්න. මම ඉංග්‍රීසියෙන්ම කියන්නම්කෝ. I went to Dubai to compare a show and Christopher Paul was part of the group that went for that show. And of course he used to tell me all kinds of everything. Laughter, jokes were part of his conversation. And then he told me that, Roy De Silva and Freddie Silva, a little senior to him, but they were very friendly with him. And he said the trio had been famous for wearing wedding attires to gate crash wedding parties, to eat and to drink, and then to vanish from the reception hall before getting apprehended. His close associates then were renowned musicians Patrick Denipitier and vocalist C.D. Fonseca, Maurice Dahanayake, all of whom were, of course, senior to him. Now, it was his music teacher in class, Francis Pereira, who had identified Christoph's singing talents and advised him to go to Sunil Shanta for music classes in 1956. Christo, of course, was thrilled, as Sunil Shanta had been his favorite singer. The class was held on the first floor of Newton's studio in Maradana. And so he quietly began to develop his singing capacity, and in the meantime, Christopher Paul followed a course in motor mechanism at the German Technical College in Katubedda. This helped him to secure a job at Dias Motor Garage in Nigambo. After the new government came into power in 1977, the UNP government, he worked as the transport manager of the Building Materials Corporation up to the year 1994. His father's ambition was to make Christo a singer at the then Radio Ceylon's commercial service. After successfully passing as an A-grade singer, his first song recorded was a duet with his younger sister Bernadette, who is married also to a dear friend of mine, a famous announcer at that time on Sinhala service, commercial service, Arya Sena Villavithanachi. The song was Veena Vile Mada Olu Valley. The lyrics by Sarat Vimalavira, while the music score was by Vernon Pereira. In the year 1978, Mutubello became an instant hit. This was an original tune. Christo has been a lover of Western songs. Basil Fernando had written a song, Pem Lokepura, to the tune of Wooden Heart, to the music which was arranged by Patrick Denipitier. In the year 1959, to a restricted Italian tune, Karunaratna Besekara had written lyrics for the song Ha Malpi Penne Gangagalanne Handinaga Manike Nisai Gamdilenne. Right. So that was the music of P.L.A. Sompala, which too became an instant hit, and everybody sings it even to this day, like I did a moment ago. Now, a spate of songs came out from him, and he recorded many songs after that,
And all of these songs somehow became hits. During the beginning of the 1960 decade, Christo had been called by many as Jingle Paul. You know why that is, Salpiti? Because his voice was dubbed for many radio commercials, like Glucose Mame, that commercial long years ago, and Gunasiri Bulto and Cinderella Shoes. Yes. Christo was the first singer who started to sing. These are facts. Christo was the first singer who had started to sing on political stages for UNP stalwarts under the late J.R. Javardhana and Ranasinghe Premadasa during the 1976 and 77 era. Christo was the pioneer to record songs on cassette. Those days we had cassettes, not CDs. The other artists followed soon afterwards. Christopher Paul is survived by his wife Lilani Gunasekara and his 3 children. He was a very, very sought-after star, Salpati, in the 60s and 70s era in Sri Lanka. Aladula Ganga, Katuroda Gammane, Wataranala, Rosamala Dutuama, Manika Manika, Veena Vile, Mada Olumale, Mutubello. Well, those are some of the popular hits. And you know, they are still aired by some radio stations and reproduced by new generation artists also. Yes. Well, over to you. I suddenly realize I've been talking too much. No. මොනවාද දැන් ඇත්තට මේ ජෙනරේෂන් එකකටත් ක්‍රිස්ටෝෆර් පෝල් ගීත ගායනා කළා. ඒ කියන්නේ දැන් 950 දශකයේ ආරම්භ වෙලා සුන්සාන්තගේ ගෝලයක් විදියට සංගීත ජීවිතය ආරම්භ කරපු ක්‍රිස්ටෝෆර් පෝල් මේ ජෙනරේෂන් එකටත් තාම ළඟයිනේ. ඌගේ ගායනාවන් මේ ජෙනරේෂන් එකත් තාම තදින් වෙනද ගත්තා. බොහෝ දෙනෙක් මේ ගීගායෝ ඇත්තෙම. හුඟ දෙනෙක් ක්‍රිස්ටෝෆර් පෝල්ගේ ගීත වලට ගොඩක් ඇලුම් කළා, ආදරය කළා. අර ඔබ කිව්ව තව කතාවක් හරි ලස්සනයි, ජින්ගල් පෝල් කියන කතාව. ඒ කියන්නේ ඔහුගේ හඬ තමයි ඇත්තටම ඒ දවස්වල වැඩිපුරම ජින්ගල්ස් වලට ගියේ. මේ වෙළඳ දැන්වීම් වලට, නාලිකාවල ජින්ගල් වලට ඒ හැම දෙයකටම ඔහුගේ කටහඬ ගිය නිසා ජින්ගල් පෝල් කියන නමත් ඔබ කිව්ව එක හරි ලස්සන මේ නමක් ඒකත්. ඉතින් ඒ සියලු දේවල් එක්ක මතක් කළා. ඉතින් අපි මේ ගීතයක් තෝරා ගන්නවා. අපෙන් සමුගත්ත ක්‍රිස්ටෝෆර් පෝල් මහත්මයාටත් අපි මේ වෙලාවේ ඒ සාතිශය සංවේගයත් කනගාටුවත් පළ කරනවා පවුලේ ඥාතීන් වෙනුවෙන්. මොකද පවුලේ ඥාතීන් කියලා කියන්නේ ගුවන්විදුලියේ අයම තමයි. ආරිසෙන මිල් විදාරච්චි මහත්මයාගේ පවුලත් එක්කයි ක්‍රිස්ටෝෆර් පෝල් පවුල එකට සම්බන්ධ වෙච්ච ඉතිහාසයක් මේ තියෙන ගුවන්විදුලියත් එක්ක බැඳුණු. හොඳයි, මේ A grade ගායන ශිල්පියා අපිට හිටපු ක්‍රිස්ටෝෆර් පෝල් සීටි ප්‍රනාන්දුගේ දැන් ඔබ පැට්‍රෝ දිනපිටි මතක් කරුවේ සමග සීටි ප්‍රනාන්දුගේ මගේ සුදු මාමේ ගීතය ක්‍රිස්ටෝෆර් පෝල් ගායනා කරනවා ඉංග්‍රීසියෙන් ගායනා කරපු ගීතය අපි තෝරගන්න අපේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහනට. එහෙමනම් ජයන්ත මනමේන්ද්‍ර ඔබටත් බොහොම ස්තුතියි මේ ගීත අප වෙත ලබා දීම පිළිබඳව. ආචාර්ය විජය කොරියා මහත්මයා ඔබතුමාට අපි ගෞරවනීය ස්තුතිය පිරිනමනවා. අද සැටර්ඩේ ස්ටාර් වැඩසටහන වර්ණවත් කළාට ඔබ නිසයි මේක කලවපුල් වෙන්නේ. ඒ නිසා ඒ දක්වන සහයෝගයටත් හදපිරි ස්තුතිය. සුධර්ම නිෂ්පාදන සහාය මම සම්පත් සල්පිටිකෝරාල. My fair uncle, don't say, give me some toddy and make me happy now. Give me some toddy and make me happy now. From 3 to 3 on the rope we are going and do the tapping of the flowers of coconut. From 3 to 3 on the rope we are going and do the tapping of the flowers of coconut. Your toddy you distribute to every man. What a fortune this tappers to everyone. My fair uncle, don't say, give me some toddy and make me happy now. Give me some toddy and make me happy now. Fermented toddy you give to all ones. Unfermented
you give small ones. Fermented toddy you give to old ones. Unfermented you give small ones. The vinegar that is prepared from what is left is used to make the pickle for the new year. My fair uncle, don't say. Give me some toddy and make me happy now. Give me some toddy and make me happy now. You tap the flowers of Tito to make toddy. For the ruinous curd you give the best honey. You tap the flowers of Tito to make toddy. For the ruinous curd you give the best honey. Now met a coconut and gingery jaggery. We get dissolved due to you, honey. My fair uncle, can't don't say. Give me some toddy and make me happy now. Give me some toddy and make me happy now. Give me some toddy and make me happy now.